शुभ दस अल पे अद प्लांट टेक्नोलॉजी यूट्यूब चैनल अत नो अलग इथिंग अदम कथाकरण्यानी एलवलगावगन पलतुरगावगन एम मलवगावगन नेमे इथिंग अदम वेलटे टीका विना सली खाबर वगावगन ये तम कोमारिका वगाव कुमारिका वगावक्स मेवेन विट लोकेत प्रचलित पवतीन इथिंग एवगेम मुंद आदाय लगन पुलवा वगावक्स तमई मे कौमारिका वगाव हूं पुलवा इथिंग कौमारिका बहुमया औषध सदात एवगेम संहार रूपलावाण्य निष्पादन सदात संहार सिसिल भीम सकसीम सदात थवत् औषध सदात योदागनीम श्रीलंकावत लोके पुराद सिद्धेन यदि मुलिम आराधन करो या ताम प्लांट टेक्नोलॉजी यूट्यूब चैनल का सब्सक्राइब करना दम सब्सक्राइब कर लिख तक इकतूट दिन बेल आइकन क्लिक करो वाला मम वीडियो का दापग नोटिफिकेशन गावटम गिन्न पुलवा इतिंग अभी कौमारिका वगावा क्लिस अभी मे कौमारिका पेल कौमारिका गणु करूंगी लबागनी हकीन इधी मे आकार वगागरा अभी गेवाल वगाकरण प्रभेदेने ईटवाड़ा तरम विशाल प्रभेदेम मे कौमारिका वगा वाणिज्यकद्दि बागतावे इवागे अभी गेवाल वगाकरण कौमारिका वाल वड़ा मे कौमारिका वर्गेट वेलपोले इहल इल्लू मतमा अभी वाणिज्य कौमारिका वगाकरद्दि अभी आकार दिखकट मे वगावकरा पुलवा हेतम अभी वगामु एह मनता ग्रोविंग बैग तो मे कौमारी कावगाव सिद्धकर पुलवांग एवगेम अभी साकार भीम पाति मत सीटवला मे कौमारी कावगाव करण पुलवास्ते अभी मुलिम बलू अभी वगामुल कौमारी का सीटवगण ये सन्द अभी पश्मिश्रणी सकसगण्कार मे सन्द अभी सीएट हेत्ट पावन करगरब करदाह्य एवगेम कंपोस्ट हा मतुपीट बस अवश्य मतपीट बस दुलाहाट कंपोस्ट एकट खरदाई पहाकान आकार मे वगा मिश्रणे हदागण इथिंग एवगेम पश मिश्रणे अभी हुदिंग मिष्टकोने इथिंग अभी मे आकार अपे कौमारी कावागा खरदाह्य युदागनी मगिंग अपे पसे वातने हुदीन वर्धने करगण पुलवांग एनिसा सीएट हेत्तावक पमन खरगरबू खरदाह्य अनिवार्यम मे कौमारी कावागावरदी अभी केवागेम अभी कंपोस्ट यदागण इहत कीलतीन प्रमाणेटम ईट वैडिपुर यदीम करा मुखद कौमारी काकिया पतकुले शाख्या मे शाख पुर्दल इतम दड़ी तत्व जीवत्व इधि मेतंदी मे वगाकरा कौमारी का पेल गणुकर लबागन एवा स्थिर भीमक सिटोन कावकालिक कुड़ा वगामलु वगाकिरीम इधिंग मे पे मे वगाकर कौमारिका गणुंकर लबागत कौमारिका पेल इधि पेनो मे पेल वाल मूल पद्धति हूदीन वेडीतीन सामारिका वाल अतुर्वासी अक्वे मे पेल अभी वगाकराट पास मे पेल लोकवेलागिंग अलू पेल एतम सिद्धेन इधि मे आकार अलूतंगतीन पेल अट विकिनीम हकीवतीनवा ये मगिंग कौमारिका वाल पीति विकिनीमट अमतर फेल विकिनी अभीट अमतराधा क्लबागनी थकीन ये तम कौमारी कावागावती अमतर वासिया हिटिंग अभी मे आकार ग्रोविंग बैग वाल हिटवगण कालिंग हेमंग वगामल हिटवण कालिंग दिरीनाशक तपर दहायक काल मे पेलटिक गिल्लला त्यागनीय सिद्धकोने हिथिंग अभी टेसा दिरीनाशक विलंदे मेलदीगन यदागन पुलवा मे सद एम हतर पंदी दिरीनाशक उदागा वडात्म सारथक वेन्नी मे दिलीरनाशक अभी योग हम विस्सापमन जल लीटर दहायक मिश्रकर गोने
පසුව මේ ආකාරයෙන් කොමාරිකා බැල මේ තුල තප්පර 10ක් පමණ ගිල්වලා තියා ගන්න ඕනේ. ඉතින් මේ ආකාරයෙන් තප්පර 10ක් මේ කොමාරිකා බැල දිලීරනාශකයක් තුල ගිල්වා තැබීම මගින් අපිට මේ කොමාරිකා පැලවල මතු පිට තියෙන දිලීර විනාශ කරලා දාන්න පුළුවන්. ඉතින් මම කලින් කිව්වා වගේ මේ වගාකරුවා තාවකාලිකව තමයි මේ පැල සති කිහිපයකට මේ ආකාරයෙන් කුඩා වගාමළු තුල පැල කිරීම සිද්ධ කරන්නේ. ඔයාලා මෙතෙන්දී අනිවාර්යෙන් ස්ථීරවම වගාමල්ලක් භාවිතා කරන්න ඕනේ අනිවාර්යෙන්ම. ඉතින් ඒ සඳහා ඔයාලට අඟල් 16 16 ප්‍රමාණයේ වගාමල්ලක් යොදා ගැනීම කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔයාලා මේ ආකාරයෙන් වගාමල්ලක් යොදාගද්දී ඔයාලාට පොහොර මල්ලක් යොදා ගැනීමට හැකියාවක් නැහැ. මොකද මේ පොහොර මලු දිරීමට ලක් වෙනවා. ඉතින් කොමාරිකා ශාකය කියන්නේ අවුරුදු දෙකකටත් වඩා ජීවිත කාලයක් තියෙන ශාකයක්. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම ඔයාලා ග්‍රෝවින් බෑග් තුල තමයි ඔයාලා මේ ආකාරයෙන් වගා කරනවා නම් වගා කරන්න ඕනේ. ඉතින් අපි ග්‍රෝවින් බෑග් භාවිතා කරනවා නම් අනිවාර්යයෙන්ම ග්‍රෝවින් බෑග් වල සිදුරු සැකසීම සිදු කරන්න ඕනේ. මොකද හොඳ වාසනාවක් මේ කොමාරිකා මුල් වලට අවශ්‍යයි. ඒ නිසාම තමයි අපි කර 10 යදීමත් සිද්ධ කරේ. ඉතින් ඒ වගේම ජලය හොඳින් බැස යන මාධ්‍යයක් අපි සකස් කරගන්න ඕනේ. ඒ වගේම මෙයාගලෙන් සිදුරු සැකසීම මගින් හොඳින් ජලය බැස යන වගාමල්ලක් අපිට ලබා ගන්න පුළුවන්. ඒ වගේම අපිට පැලය මේ තුල සිටවන්න පුළුවන්. ඉතින් මේ පැලය පිහිටවද්දී අපි මේ පැලේ පිටි අතරට පස් යන්නේ නැති වෙන්න තමයි මේක හිටව ගන්න ඕනේ. මොකද මේ පිටි අතරට පස් ගියොත් එහෙමගින් විවිධ රෝග ඇතිවීම සිද්ධ කරන්න පුළුවන් මේ කොමාරිකා පැලයට. ඉතින් පැලේ සිටුව ගත්තට පස්සේ ඉහත භාවිතා කරපු දිලීරනාශකයම යොදාගෙන අපිට පස්මාද්ය ජීවාණු වර්ණය කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මීට අමතරව කාබනිකව පස ජීවාණු වර්ණය කරනවා නම් සාමාන්‍යයෙන් පස කාබනිකව පිච්චීම මගින් එහෙම නැත්නම් හිරුවෙලියේ UV කිරණ මගින් ජීවාණු වර්ණය කිරීම සිද්ධ කරන්න පුළුවන්. නමුත් අපි වාණිජව වගාවක් කරද්දී වගා මාධ්‍ය ප්‍රමාණය විශාල නිසා අපි අනිවාර්යයෙන්ම රසායනික පැත්තට යන්න වෙනවා. මොකද කාබනිකව පස ජීවාණු වර්ණය කිරීම අපහසු නිසා. ඉතින් ඒ වගේම අපි පැලේ සිටුව ගත්තට පස්සේ මේ ආකාරයෙන් පැල එකිනෙකට නොගෑවි තියන්න ඕනේ. මොකද මේ පැල එකිනෙකට ගෑවුනොත් ඒ මගින් විවිධ රෝග ඇතිවීම සිද්ධ වෙන්න පුළුවන්. ඒ වගේම ඔයා වාණිජව මේ ආකාරයෙන් වගා කරනවා නම් ඉහත කිව්ව පියවරවල වලින් වෙනස් වෙන්න ඕනේ. වගා මල්ල යොදා ගැනීම පමණයි. ඉතින් ඔයාලට ඒ අවස්ථාව සඳහා අඟල් 16 16 වගා මල්ලක් යොදා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේ පැල හොඳින් හිරුවෙලියේ වැටෙන ස්ථානයක තියන්න ඕනේ. ඉතින් අපි මේ පැලේ සිටුවලා දිලිනාචක යෙදීමට පස්සේ සතියක පමණ කාලයක් අපි මේ සඳහා ජලය යෙදීම සිද්ධ කරන්නේ නැහැ. මොකද මම කලින් කිව්වා වගේ කොමාරිකා කියන්නේ පතොක්කුලේ ශාකයක්. ඉතින් මේ ශාකය අනිවාර්යෙන් පුරුදු වෙලා ඉන්නේ ඉතාමත් දැඩි තත්ත්වයකට තේ තමන්ගේ ජීවිකාව ගෙනියන්න. ඉතින් ඔයාලට ඊළඟ වීඩියෝ එකකින් අපි කොමාරිකා වගාවක් ශ්‍රේෂ්ඨයේ කරන්නේ කොහොමද කියලා ගෙනෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් එහිදී පස පෙරලීම, බින් සැකසීම සහ පාත්‍ති සැකසීම, ඒ වගේම කර 10 මේ පාත්‍ති වලට යෙදීම, ඒ වගේම අපි කාබනික පොර යෙදෙන ආකාරය ගැන ඔයාලට මේ වීඩියෝ එකෙන් ගෙනෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වීඩියෝ එක බලන්න අනිවාර්යයෙන්ම ප්ලාන්ට් එක මොජ YouTube channel එක subscribe කරලා channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. ඒ වගේම මෙහා පැත්තේ තියෙන bell icon එක click කරලා notification on කරගන්න. ඔයාලට එතකොට මේ වීඩියෝ එක දාපු ගමන් ඔයාලා ගාවට මේ වීඩියෝ එක ගෙන්න ගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ ගැන මොකද හිතන්නේ කියලා අනිවාර්යයෙන් අටින් කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එක හොඳ නම් like කරන්න, තවත් කෙනෙකුට බලන්න share කරන්න. ඉතින් අදට ගිහින් එන්න ඊළඟ වීඩියෝ එකෙන් අපි ආයෙත් හම්බෙමු.